හොඳයි. ඉතින් අපේ යාළුවා අදත් ඔන්න ආයුබෝවන් කියලා කෘෂි නිවුස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද සුපුරුදු විදියට යාළුවනේ ඔන්න ගෙවත්තක් නිර්මාණය කිරීමේදී ඔයාලට වැදගත් වෙන තවත් තොරතුරක් බෙදා හදා ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ රටේ ගොඩ දෙනෙක් ජීවත් වෙන්නේ නාගරික ප්‍රදේශවල ජීවත් වෙද්දී අපිට තිබෙන ගැටලුවක් තමයි මේ ගෙවත්ත පිළිබඳව කතා කරනකොට ගෙවත්තක් ආරම්භ කරන්නට තිබෙන ඉඩකඩ සීමිත වීම අපි ගොඩ දෙනෙක් මුහුණ දෙන ප්‍රශ්නයක් බවට මේකට පත් වෙලා තිබෙනවා. ඉතින් ඒකත් එක්ක ඒකට විසඳුමක් විදියට මීට කලින් මම ඔයාලට වීඩියෝ එකක් ඉදිරිපත් කළා. ගෙදර ගෙවත්තේ පෝච්චියක බුෂිටාවෝ මෑ පොදුරක් අපි හදාගනිමු කියන තේමාවෙන් වීඩියෝ එකක් ඉදිරිපත් කළා. ඉතින් මෑ කියන්නේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මෑ වැල් විදියටත් වර්ධනය වෙනවා. ඒ වගේම අපිට බුෂිටාවෝ කියලා මෑ වර්ගයක් තියෙනවා. අපි මේකට කෙටියෙන්ම කියන්නේ පඳුරු මෑ කියලා. මේ පඳුරු මෑ අපිට පුළුවන් ගෙදර ගෙවත්තේ නාගරික ගෙවත්තක වුණත් නාගරික ප්‍රදේශයක වුණත් සමහර වෙලාවට උඩ තට්ටුවේ බැල්කනිය වුණත් අපිට පුළුවන් මේ පඳුරු මෑ පෝච්චියක පඳුරක් විදියට හදා ගැනීම සිද්ධ කරන්න. ඉතින් මම මීට කලින් වීඩියෝ එකකින් ඔයාලට මේ පඳුරු මෑ පඳුරක් පෝච්චියේ කොහොමද හදාගන්නේ කියලා තොරතුරු ඉදිරිපත් කළා. ඉතින් මේ වෙනකොට හරියටම මේ වීඩියෝ එක ඉදිරිපත් කරලා මාස එකමාරක් දවස් 45ක් කාලයක් ගත වෙලා තිබෙනවා. ඉතින් අද දවසේ මම බලාපොරොත්තු වෙනවා මේ පඳුරු මෑ වලට මොකද වෙලා තියෙන්නේ කියලා ඔන්න අලුත්ම තත්ත්වය පිළිබඳව ඔයාලට තොරතුරු ඉදිරිපත් කරන්න. හරි. එහෙනම් ඉතින් අපේ යාළුවන්ට ආරාධනා කරනවා ගෙවත්තට එකතු වෙන්න. මාත් එක්ක පැත්තට යමු. අපි ගිහිල්ලා බලමු මොකද අලුත්ම තත්ත්වය කියලා පඳුරු මෑ පෝච්චියේ. හරි යාළුවනේ, ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මගේ ගෙදර ගෙවත්තේ මම පෝච්චියක වගා කළ මගේ මෑ පඳුර. ඉතින් මේකට මම බුෂිටාවෝ මෑ එහෙම නැත්නම් පඳුරු මෑ කියන ප්‍රභේදය තමයි භාවිතා කිරීම සිද්ධ කළේ. මේ පඳුරු මෑ බීජ එහෙම නැත්නම් බුෂිටාවෝ මෑ බීජ පැකට් එකක් මම කෘෂිග්‍රාම දෙපාර්තමේන්තුවේ බීජ සහ රෝපණ ද්‍රව්‍ය අලෙවිසලකින් තමයි මිලදී ගැනීම සිද්ධ කරේ. රුපියල් 50කට වඩා අඩු මුදලකට ඔයාලට මේ බීජ පැකට් එකක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වෙනකොට මම අර කලින් සඳහන් කළා වගේ යාළුවනේ මේ බීජ සිටුවල දවස් 45ක් හරියටම ගත වෙලා තියෙනවා. ඉතින් මේ වෙනකොට මේ බුෂිටාවෝ මෑ පඳුර පීදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ වෙනකොට මෑ කරල් හට ගැනීම ආරම්භ වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒ විදිහට හටගන්න මෑ කරල්. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ මෑ වගාව ගැන කතා කරනකොට අපි ගොඩ දෙනෙක් දන්නේ මෑ වැල් විදියට වැවෙනවා. ඒ සඳහා අපි ලී ආධාරක හිටවල තමයි වගාව කරන්න අවශ්‍ය කියලා. හැබැයි මේ පඳුරු මෑවල විශේෂත්වය තමයි මේක ගොඩක් දිගට ගොඩක් උසට අර ලී ආධාරක සකස් කරලා අපිට වගා කරන්න අවශ්‍ය නැහැ. අපිට කුඩා ඉඩකඩක පෝච්චියක මේක පඳුරක් විදියට වගා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකට උස ලී ආධාරකයක් සකස් කරලා නැහැ. නමුත් මම හරස් ලීයක් මෙන්න මේ විදියට යොදලා තිබෙනවා. මොකද වර්ෂාපතන තත්වයෙන් මේ වැල් ආරක්ෂා කරගන්න එහෙම නැත්නම් මේ වැල් කඩා හැලීම සිද්ධ වෙන නිසා. නමුත් මේකට උස ලී ආධාරක අපිට අවශ්‍ය නැහැ. ගෙදර ගෙවත්තේ පෝච්චියක කුඩා ඉඩක කිසිම ප්‍රශ්නයක් නැතුව වගා කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ වෙනකොට මේ මෑ පඳුරේ මේ විදියට කරල් කීපයක් හටගෙන තිබෙනවා. ඒ වගේම මේ විදියට මල් හට ගැනීමත් සිද්ධ වෙනවා. ඉතින් ඉදිරියේදී මට මේකෙන් අපේ ගෙදර පරිභෝජනයට අවශ්‍ය වෙන මෑ අස්වැන්න ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේ පේනවා ඇති ඔයාලට මේ විදියට මෑ මල් හට ගැනීම මේ වැල්වල දකින්න පුළුවන්. ඉතින් සඳහන් කරන්නම් ආයෙත් අපේ යාළුවන්ට මේකට මේ පෝච්චිය පුරවන්න වගා මාධ්‍ය විදියට මම භාවිතා කළේ මතු පිටපස් කොම්පෝස්ට් ඒ වගේම 10 අඟුරු කියන මිශ්‍රණය. මේ වර්ග තුන එකට ඒ වගේම 3න් 1 අනුපාතයෙන් මිශ්‍ර කරලා තමයි මේ වගා පෝච්චිය පුරවා ගැනීම සිද්ධ කළේ. ඉතින් මේකට රසායනික පොහොර යෙදීම අත්‍යවශ්‍ය නැහැ. අපිට කාබනික පොහොර වලින් වසක් විසක් නැතුව ගෙවත්තේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ බුෂිටාවෝ මෑ වගා කරන්න අපිට හැකියාව තියෙනවා. ඒ වගේම මේ දවස් 45ක කාලය තුලදී මේ මෑ පඳුරට සැලකිය යුතු හානියක් ක්‍රමයෙන්ගෙන ඒ වගේම රෝග වලින් සිද්ධ වුණේ නැහැ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ හානිය මේක අඳුර ගන්න පුළුවන් බොහොම ලේසියෙන්. මොකද මම මීට කලින් මේ පිළිබඳව ඔයාලව දැනුවත් කිරීම සිද්ධ කළා.
මේ තියෙන සිතියම් පණුවගේ හානිය අපේ ගොවි මහත්තුරු මේ හානිය හඳුන්වන්නේ ඒ විදියට. එහෙම නැත්නම් අපි මේකට කියනවා පත්‍ර කනින්නගේ හානිය කියලා. ඉතින් මේ தত্ত্বය තමයි මේකට මේ ඇවිල්ලා තියෙන්නේ. නමුත් මේක මේ වෙනකොට හානිය අවසන් වෙලා තිබෙන්නේ. මේකෙන් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මේක ස්වභාවිකවම පාලනය වීම සිද්ධ වුණා. මේ සඳහා මම කිසිම සකස් කළ කාබනික හෝ අකාබනික කෘෂි රසායනික ද්‍රව්‍යයක් භාවිතා කරලා නැහැ. ඒ වගේම මේ දක්වා වෙනත් කිසිම දිලීර රෝගයක් හෝ වෙනත් පලිබෝධ හානියක් මේකෙන් වාර්තා වුණේ නැහැ. සැලකිය යුතු හානියක් වාර්තා වුණේ නැහැ. ඉතින් අපේ යාළුවන්ටත් ඔයාලා ගෙවත්තේ විශේෂයෙන්ම නාගරික ගෙවත්තේ ගෙදරක උඩුමහලේ බැල්කනියක වුණත් මේ විදියට මෑ පඳුරක් පෝච්චියක වගා කර ගැනීම හැකියාව තියෙනවා. මේකට පෝච්චියක් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් වගා මල්ලක් වුණත් මේ සඳහා භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. යම්තාක් උසකට මේක වර්ධනය වෙද්දී මේ වගේ කුඩා ආධාරකයක් සැපයීම පමණයි මේකට අවශ්‍ය වෙන්නේ. හරි, ඉතින් ඔයාලටත් ගෙදර ගෙවත්තේ පෝච්චියේ මේ පඳුරක් හදාගන්න අවශ්‍ය නම් කැමති නම් මම විශ්වාස කරනවා ඒක ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා. ඒ සඳහා වැදගත් වෙන සියලු තොරතුරු ඇතුළත් වෙන වීඩියෝ එකක් මම මීට කලින් කෘෂි නිවුස් YouTube channel එකෙන් ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කළා. ඉතින් ඔයාලට පුළුවන් අපේ channel එකේ පරණ වීඩියෝ සර්ච් කරලා ඒ වීඩියෝ එක බැලුවොත් ඔයාලට මේ පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් දැනුමක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලගේ යාළුවන්ටත් අපේ රටේ අනිත් ජනතාවටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා බොහොමත්ම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් අපේ YouTube channel එක subscribe කළේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න අපේ channel එක subscribe කරන්න කියලාත් බොහොමත්ම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඉතින් අද දවසේ ඔබෙන් සමුගෙන යන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රාර්ථනා කරනවා අපේ යාළුවන්ට සුබම සුබ දවසක් වේවා. ඒ වගේම සරුසාර ගෙවත්තක් ඔබට නිර්මාණය කරගන්නට අවශ්‍ය ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ගොඩක් ස්තුතියි කෘෂි නිවුස් එක්ක අද දවසේ එකතු වුණාට.